සුබ දවසක් කියලා හැමෝම පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔඩියෝ ක්වොලිටි එක වැඩි කරගන්නේ කියලා. සාමාන්‍යයෙන් මම වීඩියෝ එක රෙකෝඩ් කරනකොට මගේ ඔඩියෝ වලට මම ඉෆෙක්ට් යොදනවා Adobe Premiere Pro CC 2018 version එකෙන් තමයි මේ එඩිටින් කරන්නේ, වීඩියෝ එඩිටින් කරන්නේ. ඒ වගේම ඔඩියෝ එක එඩිට් කරන්නේත් එතෙන්දිමයි. ඒ වගේම කියනවනේ මේක හොඳම සහ එකම ක්‍රමය නෙවෙයි. මේක මම තෝරගත්ත ක්‍රමයක්. මේක තව කෙනෙක්ට මීට වඩා හොඳ දෙයක් තියෙන්න පුළුවන්. ඒ වගේම මම මේ ටියුටෝරියල් එකක් කරනකොට මේ වගේ දෙයක් කරනකොට මම හොඳටම දැනගෙන නෙවෙයි මේ software එක ගැනම කතා කරන්නේ Adobe Premiere Pro ගැන. නමුත් මම භාවිතා කරන විදිය තමයි ඔයගොල්ලන්ට කියන්නේ. ඒක නිසා ඒකත් මතක තියාගන්න. ඒ වගේම මීට වඩා හොඳ ක්‍රම තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් යාළුවොත් එක්ක ඒ ගැන කතා කරගන්න. ඉතින් අපි ඉන්ට්‍රෝ එකට ගිහින් ඇවිල්ලා මේ ගැන කතා කරමු. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් channel එකට. ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sr.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. මේ channel එක වාට YouTube සම්බන්ධ වීඩියෝස් තමයි බලා ගන්න ලැබෙන්නේ. හරියට මේ වගේ subscribe කරලා එකතු වෙන්න. ඔයගොල්ලෝ මේ වෙලාවේ පේනවා මම timeline එකට වීඩියෝ එකක් හදන්න එකතු කරගෙන තියෙනවා. ඉතින් ඒකේ පොඩ බලා ගන්න ලැබෙනවා. විශේෂයෙන් audio file එකේ line එක තමයි මේ පහළින්ම තියෙන්නේ. උඩ තියෙනවා වීඩියෝ line එක. ඉතින් මම මේක ටිකක් size එක හදාගත්තා ඔයගොල්ලන්ට පේන්න ඕන නිසා. ඒ වගේම අපිට මේ විදිහට හදා ගන්නත් පුළුවන් විශාල කරලා. ඉතින් දැන් මම කරන්න යන්නේ අවසානයේ මතක තියාගන්න අවසානයේදී තමයි මේක කරන්න ඕනේ. ඒ කියන්නේ වීඩියෝ එඩිටිං කරලා සම්පූර්ණ කරලා හැමදේම කරලා ඉවරලා ඔයාගේ ඔඩියෝ ෆයිල් එක ඔයා කතා කරන ෆයිල් එක තමයි මේකෙන් අපි කරන්න වෙනස් කරන්නේ. ඉතින් මෙතන ඔයා ඉස්සෙල්ලාම ප්ලේ කරලා බලන්න. ප්ලේ හෙඩ් එක තියලා කොතන හරි කමන්නේ. මේක එකම මට්ටමේ තියෙනවා නම් ගොඩාක් වෙලාවට හොඳයි. පොඩි වෙනස්කම් තිබුණට ගැටලුවක් නැහැ. මෙන්න මේ අවසාන හරිය පොඩ්ඩක් වැඩි වගේ. ඒකත් ඕනනම් මට අවශ්‍ය නම් හදා ගන්න පුළුවන්. ඉතින් මට තියන්න ඉස්සලාම් ප්ලේ කරලා බලන්න මේ කොතන හරි තියලා මේ වොලියුම් එක මෙන්න මේ 12ත් ඩෙසිබල් 12ත් එහෙම නැත්නම් බිඳුවෙන් පල්ලෙහාත් අතර තියෙනවද කියලා. ගොඩක් වෙලාවට 12ත් 6ත් අතර තියෙනවා නම් ගොඩක් හොඳයි. අපි ප්ලේ කරලා බලමු. අප්ලෝඩ් කරනවා නම් මම මේ කියන දේ බලා ගන්න ලැබෙන එකක් නැහැ. නමුත් මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම වීඩියෝ එක ක්ලික් කරමු. ඔයගොල්ලෝ දකින්න ඇති කොයි වගේ තැනකද තියෙන්නේ කියලා 12ත් 6ත් අතර ගොඩක් වෙලාවට ගියා. මට හිතෙනවා තව ටිකක් උඩට ගියොත් හොඳයි කියලා. ඒක නිසා මම කරන්නේ ඔයාලට දැන් මෙතන තියෙනවා මේ ෆයිල් එකේ වොලියුම් එක වැඩි වගේ නම් ඔයාලට පුළුවන් ඒක රයිට් ක්ලික් කරලා ඔඩියෝ ගේයින් යන්න. හරිද? එතන ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනින් අඩු කරන්න එකක් වගේ ස්ක්‍රීන් එකක් වගේ අඩු කරලා බලුවම පස්සේ ඔයාලට බලා ගන්න ලැබෙයි මෙතන අඩු වෙන හැටි. ඉතින් දැන් නම් පොඩ්ඩක් ලෙවල් එක හරි වගේ. මම කරන දේ දැන් මේ ඔක්කොම සිලෙක්ට් කරනවා මේ විදියට. සිලෙක්ට් කරලා මට හිතෙනවා ටිකක් ඔඩියෝ ගේන් එක වැඩි කරගන්න ඕනේ කියලා ඔඩියෝ එක ශබ්දය ටික වැඩි කරගන්න ඕන කියලා මම මෙතන ඔඩියෝ ගේන් යනවා. ගිහලා මම මෙතන දෙනවා මේ විදිහට 5ක් විතර. හරිද? ඔන්න 5ක් විතර දුන්න දැන් මම ප්ලේ කරලා බලනවා කොහොමද 12න් උඩද බිඳුවෙන් පල්ලෙහාද කියලා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න ලැබෙන වීඩියෝ ලින්ක් තියෙනවා, ෆයිල් නේම් තියෙනවා, ඒ වගේම වීඩියෝ ක්වොලිටි කියලා තියෙනවා. මෙතන ෆයිල් නේම් කියන එක තමයි ගොඩක් වැදගත්. හොඳයි ඒ දේ ප්‍රමාණවත් ඒ විදිය ප්‍රමාණවත් 12න් උඩ ගොඩක් වෙලාවට තියෙනවා බිඳුවෙන් පල්ලෙහා 6 මට්ටම පොඩ්ඩයි එහෙම වෙනවා. ඒක ගැටලුවක් නැහැ. කොහොමද 12න් උඩ තියෙනවා නම් හොඳයි. ගොඩක් වෙලාවට 6 මට්ටමට තියෙනවා. මොකද 12ම තිබුණත් සමහර ෆෝන් වල අපි මේ වීඩියෝ එක ප්ලේ කරලා අහනකොට සමහර ෆෝන් වල ඇහෙනවා අඩුයි. ගොඩක් වෙලාවට එලිමහන ඉඳන් අහනකොට ඇහෙන්නේ නැහැ. ඒක නිසා තමයි මම කියන්නේ ගොඩක් වෙලාවට 6 කිට්ටුවට ගන්න කියලා. කොහොම හරි බිඳුවෙන් පල්ලෙහා වැටුනොත් ගොඩක්ම හොඳයි. බිඳුවෙන් පල්ලෙහා 12න් ටිකක් උඩ වගේ අපි කියමු. එහෙම නැත්නම් බිඳුවත් 6ත් අතර කොහොම හරි තියාගන්න පුළුවන් නම් නොකඩවා ගොඩක්ම හොඳයි. කොහොමද 12න් පල්ලෙහා යන්න දෙන්න එපා. ඒක තමයි විශේෂයෙන්ම කියන්න ඕනේ. ඊට පස්සේ මම කරන්නේ මේ සියලුම ෆයිල් ටික මේ විදිහට සිලෙක්ට් කරනවා. මේ විදිහට ඔඩියෝ ෆයිල් එක විතරක් අපි සිලෙක්ට් කරාත් උඩ ෆයිල් එක සිලෙක්ට් වෙනවා. උඩ ෆයිල් එකක් සිලෙක්ට් කරාත් පහළ ෆයිල් ඔක්කොම මේ විදිහට එක එක වුණත් අපි සිලෙක්ට් කරාත් ඒ දෙකම සිලෙක්ට් වෙනවා. දැන් ඒක වෙනස් කරන්න යන්නේ මම. මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. රයිට් ක්ලික් කරනවා. අන්ලින්ක් දෙනවා. අන්ලින්ක් දුන්න ගමන් ඔයාලට බලා ගන්න ලැබෙනවා මෙතන වෙනසක් වුණා. සිලෙක්ට් කරාම එක ෆයිල් එක සිලෙක්ට් කරාම ඒක විතරයි සිලෙක්ට් වෙන අදාළ එක විතරයි. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මම කරන්නේ ඔඩියෝ ෆයිල් එක මේ විදිහට සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා next කියන එක ක්ලික් කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන ඔයාලට කැමති නම් name එකක් දෙන්න පුළුවන්. මම මෙතන audio 1 කියලා දෙනවා. ඔයාලට නොදී හිටියත් කිසිම ගැටලුවක් නැහැ. එහෙම දීලා මම okay දෙනවා. okay දෙන්නුම් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න වෙන මෙතන පාට වෙනස් වුණා. හරිද? පාට වෙනස් වෙලා තියෙන මම මෙතන නැවතත් මෙහෙම right click කරලා render and replace කියන එක click කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න ලැබෙනවා මෙතන පාට වෙනස් වෙලා ගියා. මේ එහෙම පොඩ්ඩක් වොලියුම් වැඩි වෙලා තියෙන එක ගණන් ගන්න එපා. සමහරලාට එහෙම වෙනවා අපි කතා කරන එක උස් පහත් බව නිසා. ඉතින් ඔන්න ඔය විදිහට අපි හදාගත්තා. හරිද? දැන් ප්‍රශ්නයක් නෑ. දැන් මම කරන්නේ මගේ ඉෆෙක්ට් ටික ඇඩ් කරන්න යන එක.
හරිද? ඉෆෙක්ට් එක ඇඩ් කරන්න යන මම යනවා මෙතන ඉෆෙක්ට්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් උඩ මේ මගේ මෙනු බාර් එක ඔයගොල්ලෝ පේන්නේ නැතුව ඇති. රෙසොලූෂන් එකේ ප්‍රශ්නයක් නිසා මේ වීඩියෝ රෙකෝඩින් වලට මේ ඩෙස්ක්ටොප් රෙකෝඩ් කරනකොට ඒක රෙකෝඩ් වෙන්නේ නැහැ. මෙතන උඩ තියෙන වින්ඩෝ කියලා මතක තියාගන්න. Adobe Premiere Pro වල වින්ඩෝ කියලා තියෙනවා. ඒකේ පහළ තියෙනවා ඔයාලට මෙතනින් හොයාගන්න දෙයක් නැත්නම් අනිවාර්යයෙන් මෙතන ටික් එක දාලා ඒක ගන්න පුළුවන්. හරිද? ඉෆෙක්ට් කියන එක මෙතන මගේ ළඟ තියෙන නිසා මම මේක ගන්න යන්නේ නැහැ. ඉෆෙක්ට් වලට ගිහිල්ලා ඔයා audio effect යන්න. ගිහිල්ලා ඔයා adaptive noise reduction කියන එක දෙන්න. මේකෙන් කරන්නේ සාමාන්‍යයෙන් ඔයා මයික් එකකින් රෙකෝඩ් කරනකොට හෝගාලා වගේ සද්දයක් යන හර නිකන් රේඩියෝ එකේ සිග්නල් නැහැ වගේ යාන්තම් ඇහෙන්නේ. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම නැති කරන්න පුළුවන් මේ adaptive noise reduction කියන ඉෆෙක්ට් එකෙන්. එහෙම නැත්නම් ප්ලගින් එක කියලාත් කියමු. ඉතින් ඒකෙන් අපිට කරන්න පුළුවන් ඒ වැඩේ. ඉතින් ඔයා මේක ඇඩ් කරනවා නම් කරන්න තියෙන්නේ මෙතන අවශ්‍ය ෆයිල් එක සිලෙක්ට් කරලා ඩබල් ක්ලික් කරාම හරි ඉෆෙක්ට් එක උඩ ඩබල් ක්ලික් කරාම ඔටෝ මෙතනට ඇඩ් වෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙහෙම ඇදලා දාන්නත් පුළුවන්. හරිද? මම මෙතන ඩබල් ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන ඇඩ් වුණාන් පස්සේ මෙතන කලර් එක මෙතන වෙනස් වෙනවා. FX කියන එතනට මෙන්න බලන්න. මම නැවතත් ඩබල් ක්ලික් කරනකොට මෙතන බලන්න වෙනස් වෙන හැටි. මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. ඒ වගේම ඉෆෙක්ට් කන්ට්‍රෝල්ස් කියලා තියෙනවා. මේක නැත්තම් වින්ඩෝ වලින් ගන්න. එතන ඔයාලට බලා ගන්න ලැබෙනවා. මෙන්න මේ විදිහට ඇඩ් වුණා ඒ ඉෆෙක්ට් එක. හරිද? දැන් මම කරන්නේ මේක ප්ලේ කරන ගමන් මේක එඩිට් ගිහිල්ලා වෙනස්කම් කරනවා. ඊට පස්සේ ඔයාට හඬේ වෙනසක් බලා ගන්න ලැබේවි. තු වෙලා තියෙන මාත් එක්ක 19041ක් මේ වෙනකොට අද දිනේ වෙනකොට මම මේ වීඩියෝ කරන වෙලාවේ මේ වෙනකොට සබස්ක්‍රයිබ් 19041ක් ඉන්නවා. ඉතින් මේ එකතු වුණ ප්‍රමාණය මම වීඩියෝ මං හිතනවා ඔයාට මේ හඬේ වෙනසක් දැනෙන්නේ නැති කියලා. මේක දැනෙන්නේ නැත්නම් අනිවාර්යයෙන් මතක තියාගන්න. ඔයා රෙකෝඩ් කරන එකෙන් ඔයාට දැනේවි ගොඩක්. මොකද මේ ෆයිල් එක මම කලින් එඩිට් කරපු එක නිසා ගොඩක් වෙලාවට නොයිස් වගේ දේවල් අඩු ඇති. මට මතක විදියට මම ඒකට ප්ලගින් දුන්නා වගේ මට මතකයක් තියෙන්නේ. ඉතින් අර හෝගාලා වගේ සද්දයක් එනවා නම් බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන නොයිස් ඔක්කොම රිමූව් වෙලා යනවා මේ ප්ලගින් එක හරහා. අපි ඊළඟ ප්ලගින් එකට යමු. ඊළඟ ප්ලගින් එක තමයි මල්ටි බෑන්ඩ් කම්ප්‍රෙසර් කියලා තියෙන්නේ. මල්ටි බෑන්ඩ් කම්ප්‍රෙසර් කියලා තියෙන මේ ප්ලගින් එක ඔයාලට ඇදලා දාන්නත් පුළුවන්. ඩබල් ක්ලික් කරලා ගන්නත් පුළුවන්. මේ විදිහට දැම්මන් පස්සේ මෙතන බලා ගන්න ලැබෙනවා. ඒ වගේම මතක තියාගන්න මේ ප්ලගින් තියෙන පිළිවෙල ඔයා මෙහෙම උඩ පල්ලෙහා පොඩ්ඩක් වෙනස් කරොත් ඒකත් බලපානවා මේකේ ඉෆෙක්ට් වෙනස් වෙන. ඒ කියන්නේ සවුන්ඩ් එක වෙනස් වෙන එකත් බලපානවා. ඔයා කරලා බලන්න ඒක. මොකද ඒක අත්දැකීම මට ආවා එක වෙලාවක්. ඉතින් ඕගොල්ලෝ බලන්න කොහොමද හොඳ කියලා. ඉතින් දැන් මම කරන්නේ මේක ප්ලේ කරන ගමන් වෙනස් කරලා ඕගොල්ලෝ පෙන්නන්නම් කොහොමද හඬ කියලා. ඊට පස්සේ ඕගොල්ලොත් ඒ විදිහට වෙනස් කරලා බලන්න. තු වෙලා තියෙන මාත් එක්ක 19041ක් මේ වෙනකොට අද දිනේ වෙනකොට මම මේ වීඩියෝ කරන වෙලාවේ මේ වෙනකොට සබස්ක්‍රයිබ් 19041ක් ඉන්නවා. ඉතින් මේ එකතු වුණ ප්‍රමාණය මම වීඩියෝ අප්ලෝඩ් නොකර ඉන්න කාලේ තමයි ඉක්මන එඩිට් ගිහිල්ලා මෙතන ස්විච් එක ඕෆ් කරලා කොහොමද ඔන් කරලා කොහොමද ඇහෙන්නේ කියලා වෙනස පෙන්වනවා. ඉතින් ඕගොල්ලොත් ඒක කරලා බලන්න. දැන් මම වැඩි වෙලා ගන්න නැතුව ඊළඟ ප්ලගින් එකට යනවා. පහලා තියෙනවා පැරාමෙට්‍රික් ඉක්වලයිසර් කියලා තියෙනවා. මේ ප්ලගින් එකත් මම මේ විදිහට ඇදලා දමලා ප්ලේ වෙන ගමන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද සවුන්ඩ් එක එන්නේ කියලා. තු වෙලා තියෙන මාත් එක්ක 19041ක් මේ වෙනකොට අද දිනේ වෙනකොට මම මේ වීඩියෝ කරන වෙලාවේ මේ වෙනකොට සබස්ක්‍රයිබ් 19041ක් ඉන්නවා. ඉතින් මේ එකතු වුණ ප්‍රමාණය මම වීඩියෝ අප්ලෝඩ් නොකර ඉන්න කාලේ තමයි ඉක්මනටම ටිකක් වැඩි වුණේ. මම දන්නේ අනිත් අයගේ channel වලට සාපේක්ෂව එහෙම තු වෙලා තියෙන මාත් එක්ක 19041ක් මේ වෙනකොට අද දිනේ වෙනකොට මම මේ වීඩියෝ කරන වෙලාවේ මේ වෙනකොට සබස්ක්‍රයිබ් 19041ක් ඉන්නවා. ඉතින් මේ එකතු වුණ ප්‍රමාණය මම වීඩියෝ අප්ලෝඩ් නොකර ඉන්න කාලේ තමයි ඉක්මනටම ටිකක් වැඩි වුණේ. මම දන්නේ අනිත් අයගේ channel වලට සාපේක්ෂව එහෙම මගේ. ඉතින් ඔයගොල්ලෝ දැක්ක කොහොමද ඔන් ඕෆ් කරනකොට මම මෙතනින් ඕෆ් කරනකොට මේක කැපිලා වගේ තියෙනවා. ලකුණුගෙන් මෙන්න මේ විදියට. ඉතින් ඕෆ් කරලා කොහොමද ඔන් කරලා කොහොමද කියලා ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙන්නේ නැති. ඉතින් මෙතන ඔයා ඩිෆෝල්ට් තිබුණාන් පස්සේ ඔයා කරන්න ඕන මේක loudness maximizer කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන ලයින් එකක් තියෙනවා. මෙන්න මෙතන මේ විදියට ලයින් එක මේ පැත්තට දකුණට ගෙනියන ගමන් ඔයා ටිකක් උඩට කර බලන්න කොහොමද සවුන්ඩ් එකේ වෙනස කියලා. ඒ වෙනස ඔයාට හරියටම දැනුණ වෙලාවට දැන් හොඳයි කියලා අනිවාර්යෙන් ඔයා කරන්න ඕන. එතන මේ විදිහට තියලා මේක ෆයිල් එක හදාගන්න එක. ඒ කියන්නේ එතෙන්දි තමයි හරිම තැනදී ඔයා නවත්තන්නේ. ඊට පස්සේ ප්‍රශ්න නැහැ. ඔයාට මේක එහෙම වැඩි වුණා කියලා හිතනවා නැවතත් ඩිෆෝල්ට් දමලා ඔයාට ආයෙත් මේ විදිහට ගිහිල්ලා හදාගන්න පුළුවන්. දැන් මම නැවතත් ඒක ඇහුම්කන් දීලා මම හරියට හදාගන්න යන්නේ. ඉතින් මම දැන් ඒක කරලා ඔයගොල්ලෝට පෙන්නන්න.
තු වෙලා තියෙන මාත් එක්ක 19041ක් මේ වෙනකොට අද දිනේ වෙනකොට මම මේ වීඩියෝ කරන වෙලාවේ මේ වෙනකොට subscribe 19041ක් ඉන්නවා. ඉතින් මේ එකතු වුණ ප්‍රමාණය මම වීඩියෝ අප්ලෝඩ් නොකර ඉන්න කාලේ තමයි ඉක්මනටම ටිකක් වැඩි වුණේ. මම දන්නේ අනිත් අයගේ channel වලට සාපේක්ෂව එහෙම මගේ නම් channel එකේ ගැටලුවක් නැහැ. views වලවත් එහෙම බලා ගන්න ලැබෙන්නේ නැහැ මට. ඩොලර් ඔයගොල්ලන්ට බලා ගන්න ලැබෙන සාමාන්‍ය විදියට යනවා views 90 views මෙතන 50ක් තියෙනවා නම් 30ක් විතර තියෙන ඩොලර්. ඉතින් ඒ විදිහට තමයි මම ඉෆෙක්ට් ටික ඇතුළත් කරලා හදාගත්තේ. ඉතින් ඕගොල්ලොත් ඒක ටෙස්ට් කරලා බලන්න. ඔයාට FX කියලා මෙතන තියෙන ඉස්සරහා මේක මේ විදිහට ක්ලික් කරන් පස්සේ ඒක ඕෆ් වෙනවා ඉෆෙක්ට් එක. ඕනම දෙයක් ඕෆ් ඔන් කරලා ඔයාට බලන්න පුළුවන් වෙනස කොහොමද කියලා. අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ adaptive noise reduction කියන එක ගොඩක්ම වටින plugin එකක්. එහෙම නැත්නම් ඉෆෙක්ට් එකක් multi brand compressor සහ parametric equalizer කියන මම හිතනවා නම හරියට කියෙවුවා කියලා. ඉතින් මේ දේවල් වලින් ගොඩක් ඔයාලට වෙනසක් කරගන්න පුළුවන්. තවත් ඉෆෙක්ට් තියෙන මම ඒවත් හදාවල්ලවත් නැහැ. ඉතින් මේ තුනෙන් මට ගොඩක් ප්‍රයෝජනයක් ලැබෙනවා. ඒක නිසා මම මේක යොදන්නේ. ඉතින් ඕගොල්ලොත් මේක අත්හදා බලන්න මම හිතනවා හොඳයි කියලා, හොඳ වෙයි කියලා, ඔයාගේ ඔඩියෝ ක්වොලිටි එක වැඩි කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේක කවුරු හරි පාවිච්චි කරනවා මේ වෙනකොට මට අනිවාර්යෙන් අදහස් ඕගොල්ලෝගේ දෙන්න. යෝජනා දෙන්න කොහොමද මේක ඔයත් පාවිච්චි කරනවද, කොහොමද අත්දැකීම කොහොමද, ඒ වගේ මේ ඔඩියෝ ක්වොලිටි එක ඔයත් පාවිච්චි කරලා බලන්න මේ එඩිට් කරලා කොහොමද කියලා මේ වැඩේ කරන්නේ, කොහොමද ක්වොලිටි එක කියලා අනිවාර්යෙන් කියන්න. Adobe Premiere Pro 2018 CC එක version එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් ඒකෙන් තමයි මේ plugin ටික මට ගන්න පුළුවන්. අලුත් version වල වෙන නම් වලින් තියෙන්න පුළුවන්, මේක නැති වෙන්නත් පුළුවන්. ඒක නිසා මේ version එකෙන් පුළුවන් නම් කරලා බලන්න. ඊට පස්සේ අලුත් version වල ඔයාලට නමින් හොයා ගන්න පුළුවන්. ඒ option ටික ඒ effect තියෙනවා නම් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම හිතනවා වීඩියෝ හොඳයි කියලා. වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාලා subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon click කරොත් තමයි මට මේක වීඩියෝස් ඉදිරියට බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම comment section එකේ comment කරන්න. ඒ වගේම share කරන්න, like කරන්න, share කරන්න අනිවාර්යෙන් යාළුවෝ අතර මොකද මේක වැදගත් වෙයි කියලා මම හිතනවා. audio quality එක වැඩි කරගන්න. ඒ වගේම ඒ යාළුවොත් එක්ක බෙදා ගන්න. එතකොට ඔයාලටත් අලුත් දෙයක් ඒගොල්ලෝගෙන් දැනගන්න ලැබෙවි. ඉතින් මේක තවත් වීඩියෝ එකකින් හම්බුනොත් සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.